ආයුබෝවන් යාළුවනේ. ඉතින් ඔයාලා සුබානිකාස් පේජ් එකට මං ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඔය ඔන්න බලන්නකෝ මං ඔයාලට බලන්න ගෙන ආපු දේ. මෙන්න මේ වගේ ලස්සන මෂ්රූම් ලෑම්ප් එකක්. ඉතින් ඔයාලටත් මේ වගේ මෂ්රූම් ලෑම්ප් එකක් මට කියලා හදාගන්න පුළුවන්. ඔයාලටත් මේ වගේ මෂ්රූම් ලෑම්ප් එකක් ඕනේ නම් මගේ පේජ් එකේ WhatsApp number එක දාලා තියෙනවා. ඒකට ගිහින් මැසේජ් එකක් දාන්න. ඉතින් මේක ලයිට් දාලා තියෙන්නේ. මෙහෙම නිවුවහම මෙන්න මේ විදිහට ලයිට් පත්තු වෙනවා. ඔයාලගේ චූටි බබාගේ පොත් මේසෙට, ඒ වගේම යාළුවෙකුගේ උපන්දිනයකට තෑගි කරන්න මේ වගේ මෂ්රූම් ලෑම්ප් එකක් ඕනි නම් මට කියන්න.